ආයුබෝවන් මගේ ඔබ හැම දිනාටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. මගේ YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. මම අද දැන් කරන්න බලාපොරොත්තු වෙන්නේ මීට ඉස්සෙල්ලා මම පාඩම් 3ක් කරා. ගස් ගොන්නක් පෙන්සලෙන් අදින හැටි, ඊට පස්සේ ඒක පැස්ටල් වලින් අදින හැටි, ඒ වගේ එකක් කොහොමද වර්ණ කරන්නේ දියසායන් වලින් කියලා. දැන් අද ඊට අදාළ මාතෘකාවක් තමයි අද ගන්නෙ. දැන් මම ඒක කියලා දුන්නේ මේ මාතෘකාවට එන්න තමයි. නැත්තම් ඒක කෙලින්ම මාතෘකාවට බැස්සනම් ඔයාලට රූප අඳින්නයි ඒක සම්පින්ඩණය කරගන්නයි ගොඩක් වැඩ තියෙනවා. දැන් අද ඒක සම්පින්ඩණය කරන හැටි චුට්ටක් කියලා දීලා මම ඒක වර්ණ දානවා. අද අඳින්නේ දර කඩන්න ගිය ස්ත්‍රීන් පිරිසක්. කැලේ දර කඩන්න ගිය ස්ත්‍රීන් පිරිසක්. ඕවා මාතෘකා සාමාන්‍ය පෙළටත් එනවා, උසස් පෙළටත් එනවා. නමුත් අපේ දැන් අලුත් සමාජය මේවා දැකලා නැහැ. මම දන්නවා දැකලා නැහැ කියලා. ගොඩක් ගම්බද ඉන්න කෙනෙක් වුණත් හරි අඩුයි මේවා දකින්න. දැන් ඇත්තටම මේ සමාජයේ ඒ වගේව නැගේ හැසලින් තමයි යන්නේ. ඒවා හරි අඩුයි. ඉතින් නමුත් අපිට ඒ අත්දැකීම් තියෙනවා. අපි ඒ වගේ ලස්සන ඒවා බලලා තියෙනවා. මම බලලා තියෙනවා. ඒ නිසා ඒක නමුත් එන මාතෘකාවට එනවා. ඔයාලට ගොඩක් වෙලාවට මම හිතන්නේ දැන් ඔය තියෙන ටෙලිනාට්‍ය වලින් එහෙම තමයි ඒ වගේ දර්ශන ගන්න වෙන්නේ. ඒ වගේම නැත්තම් ගුරුවරු දැන් මේ වගේ චිත්‍ර පාඩමකදී මේ අර දෙන මේ අපි දරුවට අදහස් උද්දීපනය වෙන්න චිත්‍ර ගුරුවරයෙක් කියන්න ඕනේ ඉස්සෙල්ලා විස්තර කරලා දෙන්න ඕන. එන්නේ ඒකෙදි තමයි මතුවෙන්නේ. මම පොඩ්ඩක් විස්තර කියලා දෙන්නම්. එතකොට ඔයාලට මතක් වෙයි. දැන් දර කඩන්න කැලේ ගියාම දර කැලෑව ගැන කියන්නම්. ඒ කැලෑව ගස් වත්තක හැදෙන ගස් වගේ නෙමෙයි, කැලෑවේ ගස් එකට හැදෙන්නේ. ගොඩාක් ගොන්නක් ගස් ගොන්න. එතකොට ඒ ගස් එහාට මෙහාට නැමිලා යන්නේ. එක දිගටම ගහ යන්නේ. ඊට පස්සේ නිකන් අර දාර ගස් ටිකක් මේ ඝනකම කඳන් තියෙන එහාට මෙහාට නැමුණු මේ ගස් තමයි ගොඩක් තියෙන්නේ. ඒවා ටිකක් ඒ කැලේ ගස්, වත්තක ගස්, තේක වත්තක තියෙන ගස් වගේ නෙමෙයි. කැලේක ගස්. ඊට වැඩිය වෙනස් එහාට මෙහාට පොඩක් නැමිලා ගැට වගේ හැදිලා අන්නේ වගේ තියෙන අතු බෙදිලා ගියපු ගස්. ඊළඟට දර කඩන්න ගියන් පස්සේ කට්ටිය විවිධ ඉරියව් තියෙනවා. දර කපනවා, කතා කර කර ඉන්නවා, දර අරන් එනවා, ඒක අර උකුලට අරන් එනවා. ඊළඟට දර මිටියක් වගේ එකක් හේතු කරලා තියෙනවා. පොඩ්ඩක් විවේකයට වාඩි කරලා වෙලා ඉන්නවා. සමහර අය ඔය විටහෙම අරන් ගිහිල්ලා ගලක් උඩ ඉඳගෙන කනවා. අනික ඔක්කොම කතා කරගෙන ඒ දර මිටි බැඳ ගන්නවා, බැඳගෙන එනවා. මොන වගේ ඉරියව් තමයි තියෙන්නේ. එතකොට ඒ ළඟට රූප ලොකුටත් ඈතට පොඩියටත් දාලා ගස් අස්සෙන් පේන විදිය දාන්න ඕන. එතකොට වර්ණ කරනකොටත් ඒකට හෙවණ වැටෙනවා. ගස් අස්සෙන් හෙවණ වැටෙනවා. ඊට පස්සේ එළිය අඳුරු තැන්, එළිය තැන් ඔක්කොම ගස් වලට, ගසේ කඳන් වලටත් හරි ආලෝකය වැටෙනවා. ගස් අතු අතරින් එළිය වැටෙනවා. එතකොට හරි ලස්සනයි. ඉතින් අන්න ඒ වගේව තමයි මතු කරන්න තියෙන්නේ. අද මම ඒක ඒ වගේ මාතෘකාවක් පෙන්සලෙන් කොහොමද කරන්නේ කියලා ඉස්සෙල්ලා කියලා දෙනවා. පෙන්සලින් ස්කෙච් එක නෙමෙයි චුට්ටක් මම ඒකේ දානවා මේ ත්‍රිමාන දානවා. ත්‍රිමාන දාලා පෙන්සලෙන් කොහොමද කරන්නේ කියලා දෙනවා ඉස්සෙල්ලාම මාතෘකාව. එතකොට ඔයාලට වර්ණ දාගන්න හරි පහසුයි ඒ විදිහට කරාම. නිසා ඒ රූප සම්පින්ඩණය තමයි ඉස්සෙල්ලා වෙන්න ඕන. ඒතකොට රූප සම්පින්ඩණය කරන විදිහත් මම ඒ චිත්‍රත් එක්ක චුට්ටක් කියලා දෙන්නම්. ඈත ළඟට කොහොමද, ඈතට කොහොමද කියලා පොඩ්ඩක් මතක් කරන්නම්. අඳින වෙලාවට ඊට පස්සේ මේක ඊට පස්සේ ඔයාලට පුළුවන් ඒක අවබෝධයක් අරගෙන කරගන්න. දැන් පාඩම නරඹන්න. ඒ වගේම මම නැවත මතක් කර සිටිනවා channel එක subscribe කරන්න, නව අදහස් කියලා එවන්න. ඒ අදහස් ගොඩක් මට වටිනවා. කමෙන්ට්ස් දාන්න. ඔයාලගේ අදහස් ඔයාලා යම් දෙයක් ගත්තා නම් ඒක හරි, ගන්න බැරි වුණා නම් ඒක හරි, පේන්නේ නැත්නම් ඒක හරි කියලා එවන්න. එතකොට මට ඒක පොඩි වෙනස්කම් කරගන්න පුළුවන්. හොඳයි නම් ඒක, තේරුම් නැත්නම් ඒක මොන හරි කමන්නේ කියලා එවන්න. ඒ නිසා දැන් පාඩම නරඹන්න.
මම දැන් ස්කෙච් එක පෙන්සිල් ඩ්‍රොයින් එක කරනවා දර කඩන ස්ක්‍රීන් කියන පිරිසක් කියන මාතෘකාවේ යටතේ. අද මම මේ කුලී ගන්නේ මේ උස අතට තමයි කුලී ගන්නේ. උස අතට මම අරගෙන මේකේ පින්තූර ටික සම්පින්ඩණය කරනවා. අපි මෙහෙම බලමු අඳින කොහොමද පින්තූර ටික දාගන්න පුළුවන් කියලා. මෙතන දානවා මං ඉඳගෙන ඉන්න රූපය. මෙතන හරිය දාමු අපි දර බඳිනවා වගේ රූපයක්. ඉස්සරහින් දාන්නේ අපි ඉඳගෙන ඉන්න රූප. ඉඳගෙන වගේ නැමිලා ඉඳගෙන ඉන්න රූප වගේ ඒවා. මේක රූපයක් මම දැම්මා. මේක අඳිනවා දැන් හොඳට.
තමයි දැන් pencil drawing එක. මේක මම දැන් මේ පැන්සලෙන් ටිකක් තදට ඇඳලා පෙනෙන්නේ නැති නිසා නමුත් මේක දියසායන් වලින් පාට කරනකොට බොහොම ලාවට ඇඳුත් තමයි හරි. දැන් මේක මම අනිත් දවසේ ඊළඟ වීඩියෝ එකකින් කරන්නේ මේක දියසායන් වලින් වර්ණ දානවා. ඒක ඔයාලට මේක දැන් මේ රූප ස්ථානගත කිරිල්ල. මේ වගේ ඉඳගෙන ඉන්න වගේ නැමුණ රූපයක් නම් මේ වගේ ඉස්සරහින් අඳින්න පුළුවන්. හේතුව මොකද පිටිපස්ස හොඳට පේන්න ඕන නිසා. ඊපස්සේ අනිත් රූප පිටිපස්සෙන් අඳිනවා. දැන් මේක බොහොම සරල ක්‍රමයක්. ලොකු ඈත ප්‍රදේශයක් දැම්මෙත් නැහැ. ළඟ වගේ රූප ටික දාලා සරලව පසුබිම දැන් මේක කැලෑවක විදිහට පිට පසුබිම වර්ණ කරන්න පුළුවන්. දැන් වීඩියෝ එක බලන්න ඔයාලත් ඔහොම ඇඳලා ඊට පස්සේ ඔයාලට මේ වගේ රූප ස්ථානගත කරලා එතකොට ඔයාලට රූප මේවා විභාගයට කරගන්න ලේසි. සාමාන්‍ය පෙළ උසස් පෙළ දෙකටම මේ වගේ මේ ක්‍රම හරියනවා. එතකොට වර්ණ දාලා කරගන්න ලීටි රූප සම්පින්ඩණය තමයි චුට්ටක් අමාරු. ඒක මේ විදිහට කරගන්න. දැන් වීඩියෝ එක නරඹුව ඔයාලට බොහොම ස්තුතියි.